අද අපි කරන්න හදන්නේ මාළු කෑමක් හදාගන්න. කියන්නේ හයි ප්‍රෝටීන් එකක් මාළු පොඩි පැටවුන්ට. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. බිත්තර දෙකක් තඹ ගන්න ඕනේ ඉස්සෙල්ලාම. අපි දැන් බිත්තර දෙක තඹ ගන්න හදන්නේ. $2,000 years later. හරියට බිත්තර දෙක තඹගෙන ඉවරයි දැන්. අපි දැන් බිත්තර දෙක තඹගෙන තින්නේ. අපි ඒක කඩාගමු. අපි දැන් බිත්තර දෙක සුද්ධ කරගත්තා. භාජනයෙන් අයින් කරමු. මේ සුද්ධ කරගත්ත බිත්තර දෙක. දැන් කහමාදේ දෙකත් අයින් කරමු. අපිට ඕන කහමත් දෙක තමයි මේකට ඕන. අපි දැන් කහමත් දෙක සුද්ධ කරගෙන ඉවරයි. අපි කහමදයි සුදු මදයි දෙකම බෙන්ඩර් කරගන්න ඕන වෙන වෙනම. අපි මේ විදිහට කඩා ගන්නවා බිත්තර සුදු මදයි කහමදයි වෙන වශයෙන්. අපි වෙන වශයෙන් මේකට දාගමු බෙන්ඩර් කරන්න. මෙහෙම කහමද ටික දාගත්ත බෙන්ඩර් එක. A few moments later. අපි කහමද ටික දාගත්තා බෙන්ඩර් කරලා. A few moments later. අපි ඊළඟට සුදු මද ටිකක් දානවා. A few moments later. අපි දැන් සුදු මදයි කහමදයි දෙකම බෙන්ඩර් කරගෙන තියෙන්නේ. දැන් පොඩි පිඟන් දෙකක් ගන්න. මේක පිඟන් දෙකක් අරගෙන ඉවරලා මේක වේලෙන්න දා ගන්න ඕන. වේලෙන් දාදි පොඩ විසිරවල දාන්න ඕන මේ ටික. අපි දැන් පිඟන් දෙකකට දාගෙන තියෙන සුදු මදයි කහමදයි ටික. අපි දැන් මේ ටික වේල ගන්න ඕන. පොඩ්ඩක් හොඳට වේල ගන්න ඕන. අපි වේලම් මේ ටික. අපි දැන් අවුවෙන් තිබ්බ මේ ටික. අපි පැය දෙකක් එකමාරක් විතර වේල ගමු මේ ටික. අපි වේල ගත්ත බිත්තර කහමදේ වේලගෙන ඉවරලා දෙපාරක් විතර තව පාරක් බෙන්ඩර් කරන්න. නැත්තම් මේ වගේ පිටි වගේ වෙන ගන්න දෙනවා. ඒකින්ද